මම හැම උත්සාහවත් ගැහැණු කෙනෙක්ම ආදර්ශයට ගන්නවා. හරියට ඉස්කෝලේදි මගේ ටීචර් පන්තියේ කවුරු පළවෙනියා වුණත් අන්තිමයා වුණත් එයා උත්සාහ කරනවා වෙනසක් නැතිව අපි ඔක්කොටම හොඳට උගන්වන්න. මගේ ගෙදර ඉන්න රැජිනා නැන්දා අම්මා කොයි හරි මිෂන් එකකට යනවා නම් එයා මට අම්මා නැති අඩුව දැනෙන්නේ නැති වෙන්න බලා ගන්නවා. ඒ වගේම මගේ අම්මා එයා අපේ රට වෙනුවෙන් බොහොම වැදගත් රාජකාරියක් ඉටු කරනවා. ඒ අතර එයා ට්‍රයි කරනවා හොඳම අම්මා කෙනෙක් වෙන්න. ඒ නිසා ජීවිතේ එන අභියෝග වලින් නොසැලී උත්සාහයෙන් නැගිටින හැම කෙනෙක්ම මට ආදර්ශවත් චරිතයක්. මමත් කවදා හරි එහෙම වෙනවා. එහෙම වෙනවා. බෙම්බරකත්තා අම්මා තමයි ජීවිතෙම පුදලා.